සුබ දවසක් කියලා පිළිගන්නවා Thili Bro channel එකට එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. හොඳයි යාළුවනේ, ඔයාලට මම අදත් අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට නොමිලේම coin earn කරන්න පුළුවන් අවස්ථාවක් සම්බන්ධ වීඩියෝ එකක් තමයි ඉදිරිය අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මීට අමතරව මම ඔයාලට Binance account එකක් කොහොමද හදන්න කියලාත් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන්ම තාමත් Binance account නැති කට්ටිය ඉන්නවා නම් පහත description එකෙන් පහත comment section එකේ Binance එකක් කොහොමද හදන්න කියලා මම වීඩියෝ එකක් දාලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එක බලලා ඔයාලට Binance account එකක් හදාගන්න පුළුවන්. ඉතින් ඒක මතක් කරන්න හේතුව තමයි ඉතින් මේකෙදී අපිට මේ site එකේ mining කරලා ගන්න coins අපේ Binance account එකට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයාලා අනිවාර්යයෙන් Binance account එකකුත් හදලා තියාගන්න කියලා මතක් කරමින් අද වීඩියෝ එකට යමු. ඉතින් අද මේ කතා කරන මේ site එක එහෙම නැත්නම් මේ application එක අපිට මේකෙදි coins mine කරන්න තියෙන්නේ. btcs කියන මේ coin එක තමයි අපිට මේ site එකෙන් mine කරගන්න හැකියාව තියෙන්නේ. ඉතින් ඒ වගේ මීට අමතරව අපිට මේකෙදි bitcoin උත් ගන්න හැකියාව තියෙනවා. ඉතින් btc ත් අපිට සතෝසි ගණන් earn කරන්න පුළුවන්. ඉතින් මේ දේවල් අපි කොහොමද කරන්න කියලා දැන් බලමු. ඉතින් ඒ වගේම මේ site එකේ link එක පහත description එකෙන් පහත comment section එකේ මම pin comment වශයෙන් දාලා තියෙනවා. ඉතින් යාළුවා ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න තියෙන්නේ. ඉතින් ඊට කලින් මම ඔයාලට මෙයාලගේ Crow chain කියලා මෙයාලගේ වෙනම blockchain එකක් තියෙනවා. ඉතින් ඒකෙදී මේ blockchain එකේ එයාලා සඳහන් කරලා තියෙනවා ඉදිරියේදී මේ blockchain එක ඉස්සරහට ගේනවා කියලා. ඒ වගේම මේ blockchain එක ගෙනාවට පස්සේ සාමාන්‍ය මේ coin එක value එක සාමාන්‍යයෙන් $100 උනත් යන්න බැරි කමක් නැහැ කියලා තමයි මෙයාලගේ Twitter post වල සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒක නිසා හොඳ project එකක් වෙයි. අනිවාර්යයෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. දැනට 5,19,000 ගානක ෆලෝස්ලා ඉන්න Twitter account එකක් තියෙනවා මෙයාලගේ blockchain account එක. ඒ වගේම මීට අමතරව මෙයාලගේ සතෝසි app එකක් තියෙනවා. ඉතින් සතෝසි app එකත් ඔයාලට බලා ගන්න පුළුවන්. දැනට 1,58,000ක විතර ෆලෝවර්ස්ලා තියෙනවා. ඉතින් මේ අද කතා කරන්න යන්නේ මෙන්න මේ සතෝසි කියන app එක සම්බන්ධව. ඉතින් මේ සතෝසි කියන app එක හරහා තමයි අපිට මේකෙදි BTCS coin mine කරන්න තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ දේවල් කොහොමද කරන්න කියලා දැන් බලමු. ඉතින් ඔයා වීඩියෝ එකට ඉන්ට්‍රස්ට් කෙනෙක් නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා වීඩියෝ එක බලන්න පටන් ගන්න කියලාත් මතක් කරනවා. හොඳයි යාළුවනේ, අපි බලමු ඉස්සෙල්ලාම මේ site එකේ කොහොමද register වෙන්න කියලා. ඉතින් site එකේ register link එක මම පහත description එකෙන් පහත comment section එකේ මම දාලා තියෙනවා කිව්වා. ඉතින් ඔයාලටත් link එකෙන් එන්න පුළුවන්. ඉතින් link එකෙන් ආවට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයාලට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඔයාලට ඊට පස්සේ කෙලින්ම මේ account එක sign in වෙන්න පුළුවන්. එහෙම නැත්නම් register වෙන්න පුළුවන්. ඉතින් register වෙන්න තියෙන්නේ ඔයාලට මේ register and start mining කියලා බටන් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. අන්නේ බටන් එකපාරක් ඔයාලට මෙන්න විදිහට touch කරගන්න තියෙන්නේ. ඒක රස් කරගත්තට පස්සේ ඔයාලට මේකෙදි ඔයාගේ වැඩ කරන email address එකක් ඇතුළත් කරන්න පුළුවන්. ඉතින් මං ගාව තියෙන වැඩ කරන email address එකක් මම දැන් මෙන්න මේ විදිහට ඇතුළත් කරගන්නවා. හොඳයි යාළුවනේ, මම දැන් මෙන්න මේ විදිහට email address එක ඇතුළත් කරගත්තා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ I have read and accept the privacy and policy කියන එකට මෙන්න මේ ටික් එකක් දාලා මෙන්න මෙතන මේ next කියන බටන් එක පාරක් touch කරන්න පුළුවන්. ඊට touch කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඔයාගේ email එකට මෙන්න මේ විදිහට verification mail එකක් එනවා. මම දැන් මගේ email address එකට ගිහිල්ලා පෙන්නන්නම්. මට සතෝසි එකකින් ඇවිල්ලා තියෙන verification code එක. හරි, ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේ විදිහට verification code එකක් ඇවිල්ලා තියෙනවා. මම මේ verification code එක පාරක් touch කරලා copy කරගත්තා. ඊට පස්සේ ආයි verification code එක මම මෙතනින් paste කරලා next කියන බටන් එක පාරක් touch කරනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මේකෙදි log වෙන්න එහෙම නැත්නම් මේ සතෝසි app එකට log වෙන්න වෙනම password එකක් generate කරන්න පුළුවන්. ඉතින් මම මේ password එක දැන් මෙතනින් generate කරගන්නවා. ඉතින් ඔයාට මෙතනින් කැමති password එකක් strong password එකක් ඇතුළත් කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ, මම දැන් මෙන්න විදිහට password එකක් ඇතුළත් කරා. ඊට පස්සේ ඔයාලා ආයි පාරක් මේ password එකම නැවත වතාවක් මෙතනින් ඇතුළත් කරගන්න ඕනි. ඉතින් මම මේ password එක දැන් මෙන්න විදිහට ඇතුළත් කරගන්නවා. හොඳයි යාළුවනේ, ඔයාලා මේ විදිහට password එක ඇතුළත් කරගත්තාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ register කියන බටන් එක පාරක් touch කරගන්න. ඒ විදිහට touch කරලා වර කැමති නම් මේක Google එකට save කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙදී අපිට Play Store එක හරහා කෙලින්ම app එක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් APK එකක් download කරන්න පුළුවන්. ඉතින් මම මේකෙදී Google Play එකෙන් එහෙම නැත්නම් Play Store එකෙන් app එක download කරන්න තමයි යන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. දැනට 1 million download තියෙන හොඳ app එකක්. ඒ වගේම දැනට 4.5ක rating තියෙන app එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. MB 22ක් වගේ පුංචි app එකක් මේ app එක. ඉතින් මම දැන් මෙන්න විදිහට app එක install කරන්න යන්නේ. ඉතින් ඊට පස්සේ app එක install කරාට පස්සේ ඊටු විස්තරේ බලමු. හොඳයි යාළුවනේ, මම දැන් සතෝසි app එක install කරගත්තා. ඊට පස්සේ මම දැන් මෙතනින් මේ open කියන බටන් එක එකපාරක් touch කරගන්නවා.
ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙදි coins pair වගේක් මෙයාලා පෙන්නලා දීලා තියෙනවා මේ Satoshi app එකේ. ඔයාලට පහසුවෙන්ම log වෙන්න පුළුවන්. මෙන්න මෙතන යටම තියෙනවා mine කියලා. එහෙම නැත්නම් me කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒ බටන් එක ටච් කරලා ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන්. click login කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒකත් මෙන්න විදිහට ටච් කරගෙන ඔයාගේ email address එක මෙතනින් ඇතුළත් කරගන්න පුළුවන්. හොඳයි මම දැන් මෙන්න විදිහට email address එකත් ඇතුළත් කරගෙන ඊළඟට password එක ඇතුළත් කරගෙන මෙතනින් මම log වෙනවා. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන මේ මී කියන එකට ආවට පස්සේ Chrome mining junior කියලා මෙන්න විදිහට message එකක් තියෙනවා. අන්න ඒක ඔයාලට touch කරගන්න පුළුවන්. ඒ විදිහට touch කරගත්තට පස්සේ මේ Satoshi app එකේ mining වෙන කොටසට තමයි එන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් තියෙනවා start mining කියලා බටන් එකක්. අන්න ඒ බටන් එක ඔයාලට touch කරගන්න පුළුවන්. ඒ වගේ මේකෙදි ඔයාලට BTC mine වෙනවා. ඊට අමතරව btcs කියන coin එකත් ඔයාලට මේකෙදි ගැනීමේ හැකියාව තියෙනවා. මම දැන් මේ විදිහට start mining කියන බටන් එක එකපාරක් touch කරගන්නවා. ඉතින් ඒක touch කරගත්තට පස්සේ මෙයාලා robot verification එකක් ඉල්ලනවා. ඒක නිසා අපි මේ verification එකත් කරගන්න ඕනි ඔක්කොටම කලින්. ඊට පස්සේ මම දැන් මේ විදිහට මේ verify කියන බටන් එක එකපාරක් touch කරගන්නවා. ඉතින් ඊට පස්සේ start verification කියන බටන් එක මෙන්න විදිහට touch කරලා මෙන්න විදිහට මගේ permission allow කරනවා මගේ phone එකේ. Position your face in the frame. ඊට පස්සේ යාළුවනේ මෙයාලගේ පොඩි වෙරිෆිකේෂන් එකක් කරනවා. ඉතින් මේකෙදී අපිට ෆේස් වෙරිෆිකේෂන් එකක් විතරයි කරන්න තියෙන්නේ. ඉස්සෙල්ලාම මෙයාලා කියනවා අපේ ෆේස් එක ඔළුව චුට්ටක් උඩට උස්සන්න කියනවා. ඒ වගේම පාත් කරන්න කියනවා. ඊට පස්සේ ආයි සමහරවිට දකුණු පැත්තට ඔළුව හරවන්න කියනවා. ආයි වම් පැත්තට හරවන්න කියනවා. ඒ වගේම අපේ මවුත් එක එහෙම නැත්නම් කට ඕපන් කරන්න කියනවා, ක්ලෝස් කරන්න කියනවා. ඉතින් මේ වගේ පුංචි ස්ටෙප් ටිකක් තියෙනවා ඔයාලට කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ ඔයාලා මේ විදිහට වෙරිෆිකේෂන් එක කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලා මේකෙදි හැම වෙලෙම මයිනින් කරද්දී ඔයාලා සාමාන්‍යයෙන් දවසකට සැරයක් මේ සයිට් එකට ලොග් වෙන්න ඕනේ. ඒ විදිහට ලොග් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ මෙතන තියෙනවා receipt hash කියලා එකක් තියෙනවා. අන්න ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට පැය 24ක සැරයක් මේකෙන් ඔයාලට මයිනින් වෙලා එන coins ටික ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මට දැනට coins හම්බෙලා නැහැ. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් BTC දැනට coins හම්බෙලා නැහැ. හොඳයි යාළුවනේ අපි එහෙනම් ඊට පස්සේ බලමු. ඉතින් මේකදී අපිට mining power එක වැඩි කරගන්න ක්‍රම තුනක් විතර තියෙනවා. ඉතින් ඒ ක්‍රම වලින් එක ක්‍රමයක් මම ඔයාලට කරලා පෙන්නන්නම්. ඉතින් මේකෙදී ඔයාලා බලා ගන්න පුළුවන් mining factory කියලා තියෙනවා. අන්න ඒක ටච් කරගන්න පුළුවන්. ඒක ටච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ උඩම තියෙනවා මෙන්න මේ විදිහට බටන් එකක් කහපාට බටන් එකක්. ඒ බටන් එක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ referral link එක. එහෙම නැත්නම් ඔයාගේ register වෙන link එක එහෙම යාළුවන්ට යවන link එක එනවා. ඒ link එක copy කරලා යාළුවන්ට මේ app එකේ mining කරන්න ආරාධනා කළාත් ඔයාගේ mining hash power එක වැඩි කරගන්න පුළුවන්. එතකොට ඔයාලට ලොකු coins value එකකින් මේකදී දවස ගානේ mine කර ගැනීමේ හැකියාව තියෙනවා. හරි මම නැවතත් back වෙන්නම්. ඊට පස්සේ තවත් ක්‍රමයක් තියෙනවා මේකෙදී mining power එක වැඩි කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙයාලගේ Twitter page එක තියෙනවා. ඒක ඔයාලා මේකෙදී follow කරොත් එහෙම එතකොට ඔයාලට මේකෙදී ආයි තව mining power එක එහෙම නැත්නම් hash power එක වැඩි වෙනවා. ඉතින් මීට අමතරව ඔයාලට මම තවත් දෙයක් පෙන්නනවා. දැන් මෙතන තියෙනවා ඔයාලට hash card කියලා එකක් තියෙනවා. ඉතින් මේ hash card කියන එකට ගිහාම ඉතින් ඔයාලට යාළුවෙක්ගෙන් මේකෙදී කෝඩ් එකක් ගෙන්නගෙන මෙතනින් ඔයාලට මේ join කියන එකට ගිහිල්ලා ඒ කෝඩ් එක ගහලත් මේකෙදී ඒ කෝඩ් එක අනුව ඔයාලට මේකෙදී hash power එක වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේ මෙතනින් තියෙනවා gift card. ඉතින් මේ gift card එකෙන් තමයි අපේ කෝඩ් එක ගන්න. ඉතින් මට දැනට පෙන්වන්නේ මේකෙදී පැය 24 සැරයක් තමයි මෙතනින් මේ පෙන්වන්නේ කෝඩ් එක. ඒක නිසා ඔයාලා මේකෙදී සාමාන්‍ය මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ බටන් එක මෙතන මගේ රීප්‍රෙස් එක විතරයි තියෙන්නේ. ඉතින් ඒක ටච් කරාට පස්සේ ඔයාලට වෙනම කෝඩ් එකක් යන්නේ කෝඩ් එක යාළුවන්ට ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම එයාලගේ කෝඩ් එක ඔයාලට මෙතනින් ගෙනල්ලා මෙන්න මේ hash card එකට ගිහිල්ලා මේ මෙතනින් join ගිහිල්ලා ඔයාලට ඒ කෝඩ් එක මෙතනින් ගහලා confirm කරාට පස්සේ ඔයාගේ hash power එක වැඩි වෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට කරන්න පුළුවන්. ඉතින් යාළුවෙත් එක්ක පොඩි group එකක් හදාගෙන මේ දේ කරන්න. හරි අපි ඊට පස්සේ බලමු මේ සයිට් එකෙන් එහෙම නැත්නම් මේ mining site එකෙන් withdrawal එකක් ගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉන්න මේ mining කියන tab එකට අහපුව ගියාට පස්සේ මෙන්න මෙතන ඔයාලට පොඩ්ඩක් පල්ලෙහාටම යන්න බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා add wallet address කියලා එකක්. අන්න ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට BTC withdraw කරන්න. එහෙම නැත්නම් ඔයාගේ Binance එකට deposit කරන address එක මෙතනින් ඔයාලට දාගන්න පුළුවන්. ඉතින් මේක දවස් 30ක් යනකම් මේක තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට දවස් 30 මාරු කරන්න බෑ. ඒක නිසා ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ තියෙන වැඩ කරන හොඳ wallet address එකක් ඇතුළත් කරන්න. ඒ කියන්නේ BTC deposit කරන address එක. ඒක address එක ඇතුළත් කරලා confirm කරගන්න පුළුවන්. ඒ වගේම අපි බලමු මේකේ withdrawal එකක් ලබා ගන්න කොහොමද කියලා. ඔයාලා me කියන එකට යන්න මෙන්න මේ විදිහට. me කියන එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්
මෙන්න මේ විදිහට මේ coins ටික ඉස්සරහින් පොඩි ඊතලයක් තියෙනවා මෙන්න මේ විදිහට. අන්නේ ඊතල එකපාරක් ටච් කරගන්න මෙන්න මේ විදිහට. එහෙම ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ coins දැනට නැහැ. වැඩි BTC coin 0.02ක් තියෙනවා. Ethereum උත් නැහැ. ඉතින් මම මේ BTC කෙනෙකුට එකපාරක් ටච් කරගන්නවා. මෙන්න මේ ඊතලේ උඩ. එහෙම ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ deposit button එකක් තියෙනවා. deposit button එක නම් මේකේදී active නැහැ. ඉතින් ඒකට හේතුව අපි කිසිම deposit එකක් නැතුව මේකෙදී අපිට mining කරලා තමයි මේකෙදී withdraw ගන්න හැකියාව තියෙන්නේ. ඒ වගේම කැමති නම් transfer කරන්න පුළුවන්. ඉතින් මම මේකෙදී withdraw කරන්නේ කොහොමද කියලා දෙන්නම්. ඔයාලට මේ withdraw කියන button එක පාරක් touch කරන්න පුළුවන්. ඊට පස්සේ මෙයාලා කියනවා මේකෙදී අපිට password එක generate කරන්න කියලා. ඊට පස්සේ මෙතන මේක close කරලා මෙන්න මෙතනින් ඔයාලට login password එක දාන්න පුළුවන්. ඒ වගේම access password, confirm access password කියලා ඔයාලට මේකෙදී password දෙකක් ඇතුළත් කරගන්න තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම මගේ login password එක ඇතුළත් කරගන්නවා. හරි ඊට පස්සේ මෙතෙන් access password එක සහ confirm access password එකත් මම දැන් මෙතනින් ඇතුළත් කරගන්නවා. හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාලට මෙතනින් මේ confirm කියන එක ටච් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙන්න විදිහට confirm කියන එක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් access password successful කියලා මේ විදිහට message එකක් එනවා. ඉතින් ඒ වගේ මේකෙදි වාගේ login password එක access password එකයි සමාන වෙන්න බෑ. ඒක නිසා ඔයාලා වෙනම password එකක් මේ access password එකට දෙන්න. මම මේකත් මෙන්න විදිහට close කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ withdraw එකට ගියාට පස්සේ හොඳයි යාළුවනේ ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ BTC withdraw කියලා තියෙනවා. ඉතින් මෙතෙන්ට ඔයාගේ Binance එකේ අර ඉස්සෙල්ලා bind කරාට පස්සේ මෙතෙන්ට wallet address එක එනවා. ඒ වගේම ඒක ඔයාලට ඒක මේ මෙතනින් paste කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගාව තියෙන all amount එක දාලා මෙතනින් access password එක දාලා withdraw කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන chain transfer free එකක් විදිහට 0.04 එකක් යනවා. ඉතින් ඒක නිසා ඊට වඩා වැඩි ප්‍රමාණයක් එක්ක වුණාට පස්සේ ඔයාලට withdrawal එකක් ගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි යාළුවනේ මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකත් ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔබේ අදහසත් අනිවාර්යයෙන්ම යටින් කමෙන්ට් එකක් දාන්න යන්න. ඒ වගේම යාළුවෝ ඔයාලා තාමත් Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැම්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලාත් මතක් කරනවා. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකක හමු යමු. Thank you all of you.